සාදරයෙන් පිළිගන්නවා ටෙක් බයි කසුන් YouTube channel එකට. ඔන්න 2020 වර්ෂයේ අවසාන වීඩියෝ එක එහෙනම් නැත්තම් ටෙක් බයි කසුන් channel එකේ ටෙක් වීක් අවසාන එපිසෝඩ් එක තමයි 2020 වර්ෂයට මේ මම කරන්නේ. ඉතින් අපි බලමු අද මොනවද මේ වීඩියෝ එකේ තියෙන්නේ කියලා. ගේම් වලට ගේ ඔන්ලයින් පේ කරන වල දන්න ඩිස්කෝඩ් ගෙන ඉතින් ඔන්න ඩිස්කෝඩ්ඩල මොබයිල් ස්ක්‍රීන් ශාරෙන් පහසුකම සියලුම පරිශීලකයන්ට ලබාදන ඩිස්කෝඩ් ආතනය කටයුතු කරති නොක්ත මෙච්ච කාලයක් වනක මොබයිල් ස්ක්‍රීන් ශාරෙන් නතන් මොබයිල් හෙගේ පලේ කරන ඒගේ මොක්හර අවශ්‍යතාවක මොබයිල් ස්ක්‍රීන් ශාරෙන් ඔප්ෂන් එක මොබයිල් සලට දිර තිබුණ හැ ඩිස්ටොප්ලට විතරයි දිරතම ඔන්න ඉතින් ඩිස්කෝඩ් ආතන ඉස්සරහට දෙනවා මොබයිල් ස්ක්‍රීන් ශාරය බලමු මොනාද මේ තාව ෆීචස් එන්නතන් තවතොරතුරු කියලා. පරීක්ෂමට පැති මෙ පහස්කම ඩිස්කෝඩ් මොබයිල් පරිශීලකන්ගෙන් 120 ප්‍රමාණයකට ලබාදීමට කටයුතු කර තිබුව මේට සියලුම ඩිස්කෝඩ් මොබයිල් පරිශීලකයන් නිකුත් කිරීමට ඩිස්කෝඩ් ආයතන විසින් කටයුතු කර තිබෙනවා. ඔබේ ජංගම දුරකථනය භාවිතා කරමින් ගේම් එකක් ප්ලේ කරන අවස්ථාවකදී හෝ TikTok, YouTube වැනි වීඩියෝ එකක් තවත් පුද්ගලයන් සමග එකතු වී නැරඹීමට අවශ්‍ය විටදී මොබයිල් ස්ක්‍රීන් ෂෙයාරින් පහසුකම හරහා ජංගම දුරකථනයේ තිස් ස්ක්‍රීන් එක තවත් පුද්ගලයන් සමග ෂෙයා කර ගැනීමට පුළුවන්. තාක්ෂණය ඉක්මනින්ම දියුණවා. ඔන්න ඇපල්ලා 2024 වෙනකොට එයාලගේ පළමු සෙල්ෆ් ඩ්‍රයිවිං කාරක එමත් නැත්තම් ඔයාලා මතක ඇති BMW සෙල්ෆ් ඩ්‍රයිවිං කාර් එකක් ටෙස්ට් කරා. ඒ වගේම ඇපල්ලා 2024 වෙනකොට එයාලගේ සෙල්ෆ් ඩ්‍රයිවිං කාර් එකක් අඳුනලා දෙන්න යනවා. 2024 වෙනකොට බලමු මොනවද මේකේ තියෙන අලුත්ම විස්තර කියලා. Apple සමාගම විසින් self driving system එකක් සහිත ඔවුන්ගේ මෝටර රථයක් එළි දැක්වීමට සූදානම් බව රොයිටර්ස් වෙබ් අඩවි විසින් වාර්තා කරනවා. ඉතින් මේ 2024 වර්ෂයේ පමණ එළි දැක්වෙන බව තමයි අනුමාන කරන්නේ. Apple සමාගම ව්‍යාප්තියක් වූ ප්‍රොජෙක්ට් ටයිටන් එහෙම නැත්නම් ස්වයංක්‍රීය දායනය වෙන මෝටර රථයක් නිර්මාණය කිරීමේ ව්‍යාප්තිය පිළිබඳ මුලින්ම තොරතුරු වාර්තා වෙන 2015 දී ඒ ටෙස්ලා සමාගමේ ප්‍රධාන ඉංජිනේරුවෙකු 2018 දී Apple සමාගමට බඳවා ගැනීම පස්සේ ඒවකින් Apple සමාගමේ ඔටෝනමස් කාර් එකකින් සේවකයන් 200ක් ඉවත් කිරීමට කටයුතු කරා. Apple සමාගම සතු අලුත්ම බැටරි ටෙක්නොලොජි එකක් මේ මෝටර සඳහා භාවිත කරන්න නියමිත බව තමයි රොයිටර්ස් වෙබ් අඩවිය තවදුරටත් වාර්තා කරන්නේ. ඉතින් ඔයාලා ස්මාර්ට්ෆෝන් වගේ ස්මාර්ට් වොච් ගැනත් වැඩි අවධානයකින් 2021 කියන්නේ 2021 මෙන්න මේ ලබන අවුරුද්දේ MI විසින් අලුත්ම ස්මාර්ට් වොච් එකක් ඔයාලට රිලීස් කරනවා. ඒක මේ සිංගප්පූරුවේ IMDA ආයතනය විසින් තොරතුරු හෙළි කර අතර MJ විසිනුත් මේ සඳහා ට්විටර් පණිවිඩයක් මගින් තොරතුරු අනාවරණය කර තිබුණා. OnePlus watch එකක් සඳහා Google සමාගම විසින් Android Wear OS එක භාවිත නොකරන බව තමයි වාර්තා වෙන්නේ. වර්ෂයේ මුලදී OnePlus 9 ජංගම දුරකථනය නිකුත් කිරීමට සමගාමීව මේ watch එකද එළි දැක්වීමට බලාපොරොත්තු විය හැකි බව තමයි අපිට වාර්තා වෙන්නේ. MI වලටත් මෙතෙන් පටන් charge එකක් එන්නේ නැහැ. Apple වගේ Apple වලටත් උනේ charge එකක් එන්නේ. ඔයාලට වෙනවා MI වලදීත් වෙනම charge එකක් මිලදී ගන්න. සමාගමේ ප්‍රධාන විධායක නිලධාරියා එහෙම නැත්නම් CEO විසින් ප්‍රකාශ කර සිටින දෙසැම්බර් 28 වෙනි දින නිකුත් කිරීමේ නියමිත Xiaomi Mi 11 ජංගම දුරකථන සංඛ්‍ය charge එකක් ලබා දීමට කටයුතු නොකරන බව තමයි. බොහෝ ගණන් කරන මම කැමති නොවුණු ඉතින් බව තමයි ඔවුන්ගේ අදහස නම්. Microsoft සමාගම එයාලගේ servers ඒ වගේම Surface PC සඳහා එයාලගේම chip එකක් නිර්මාණය කරන්න හදනවා. බලමු අපි මොකද්ද මේකේ තියෙන විශේෂ තොරතුරු කියලා. ඉතින් servers සහ Surface පරිගණක සඳහා ඔවුන්ගේම chip එකක් නිර්මාණයට කටයුතු කරනවා. මේකට Microsoft Azure Cloud Service සඳහා Intel base processors භාවිත කරන ලැබුව අතර Surface device නිෂ්පාදනය කරන ලබන්නේද මූලිකවම Intel process පදනම් කරගෙනයි. කෙසේ නමුත් Microsoft සමාගම විසින් මේට ඔබට ගොස් තමන්ගේ chipset එක ඩිසයින් කරන කටයුතු සූදානම් කරන බව තමයි අපිට වාර්තා වෙන්නේ. 2020 ජනප්‍රියම ඇප් එකක් තමයි Zoom කියන්නේ. ඔයාලා උනත් ඔයාලගේ දෙමව්පිය උනත් Zoom ගැන අහලා නැති වෙන්න බෑ දැන් වෙනකොට. ඉතින් ඔන්න Zoom වලට අලුත් ෆීචර් දෙකක් හඳුන්වලා දෙනවා. ඒ තමයි කැලෙන්ඩර්, ඒ වගේම ඊමේල් සිස්ටම් එකක්. ඉතින් අපි බලමු මොනවද මේකේ තියෙන විශේෂ තොරතුරු කියලා. work from home concept එකත් සමග Zoom stock price 500කට වඩා ඉහළ ගොස් තිබෙනවා. දැන් Zoom සමාගම ඊමේල් හා කැලෙන්ඩර් සේවාව ව්‍යාප්ත කිරීමට බලාපොරොත්තු වන බව තමයි අපට වාර්තා වෙන්නේ. Zoom සමාගම දැනටමත් ඊමේල් නිෂ්පාදනයේ වැඩ කරමින් සිටින අතර සමාගම දැනටමත් ඊමේල් කන්ෆිගරේෂන් වල වැඩ කටයුතු සිදු කරමින් අතර වෙබ් මේල් පාසුකමකුත් අපිට ඒ වගේම කැලෙන්ඩර් පාසුකමකුත් අපිට ඉක්මනින්ම දැක් ගන්න පුළුවන්. ඔන්න Netflix ලා 2021 එහෙම නැත්නම් 2021 ජනවාරි මාස ප්ලේලිස්ට් එක රිලීස් කරලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේක.
ඉතින් මේ තමයි 2020 අවසන් ටෙක් වීක් ප්‍රෝග්‍රෑම් එක. ඉතින් මං හිතනවා ඔයාලා මේ ප්‍රෝග්‍රෑම් එකට කැමති ඇති ගොඩක් කට්ටිය කැමති නම් කමෙන්ට් එකක් දාන්න කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එක ගැන කියලා. ඒ වගේම අමතක කරන්න එපා මාව subscribe කරන්න රතු පාට පහළ තියෙන රතු පාට subscribe button එකෙන්. ඒ වගේම like එකක් දාන්න, comment එකක් දාන්න, bell icon එක මතක ඇතුව click කරලා තියාගන්න. මගේ වීඩියෝ එකක් ආපු ගමන්ම වීඩියෝ එකක් upload කරන ගමන්ම notification එකකින් ඔයාලට දැනගන්න. එහෙනම් අලුත් අවුරුද්දේ නැත්නම් 2021 ටෙක් වීක් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක අපි හමු වෙමු.